ඩිසයින් කතා YouTube චැනල් එකේ දෙවිනි ශේෂණ එකත් එක්ක ජොයින්ලා ඉන්නේ. ඉතින් දෙවිනි ශේෂණ එක අපි කතා කරන්නේ පැරාමෙට්‍රික් මොඩලින් using SolidWorks course එකේ දෙවිනි ශේෂණ එක අපි කතා කරන්නේ SolidWorks user interface එක මොන වගේද, මොන වගේ features ද තියෙන්නේ, මොන වගේ options ද තියෙන්නේ interface එක ඇතුලේ. එතකොට interface එක මොන වගේ look එකක්ද ගන්න කියන එක සහ design intent එක කියන්නේ මොකක්ද කියන එක right. එතකොට basically ගත්තොත් එහෙම සරලවම අපිට මේන් ජොයින් වෙන එක කී පොයින්ට් එකක් තමා ඩිසයින් ඉන්ටෙන්ට් එක. ඩිසයින් ඉන්ටෙන්ට් එක අපි හරියට අන්ඩර්ස්ටෑන්ඩ් කරගත්තොත් අපි හරියට ඩිසයින් ඉන්ටෙන්ට් එක එන විදියට අපේ ඩිසයින් එක නැත්තම් SolidWorks වෙන්න පුළුවන් නැත්තම් ඕනම පැරාමෙට්‍රික් මොඩල් එක හරියට කරගත්තොත් අපිට හරිම ස්මූත් ට්‍රාන්සිෂන් එකක් තියෙන ඩිසයින් චේන්ජස් වලට ඊසි ඒ වගේම කාට හරි මේ ඩිසයින් එක අන්ඩර්ස්ටෑන්ඩ් කරන්නත් ඊසි ට්‍රී එකක් අපිට හම්බ වෙනවා. ඒ ට්‍රී එක ගන්න නම් අපි හරි ඩිසයින් ඉන්ටෙන්ට් එකක් ෆලෝ කරලා තියෙන්න ඕනේ. අනිත් එක අපේ ඩිසයින් ඉන්ටෙන්ට් එක අපි හරියට අන්ඩර්ස්ටෑන්ඩ් කරලා තියෙන්න ඕනේ ඩිසයින් එකේ. මේ සෙෂන් එකකින් අපි කතා කරන්නේ SolidWorks ඉන්ටර්ෆේස් එක මොන වගේද කියන එක සහ ඩිසයින් ඉන්ටෙන්ට් එක කියන්නේ මොකද්ද, ඒකේ තියෙන කෝ අයිඩියා එක මොකද්ද කියන එක. ඉතින් SolidWorks user interface එකේ අපි SolidWorks software එක open කරපු ගමන් අපිට එන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මේ ඉන්ටර්ෆේස් එකේ අපිට ගත්තොත් එහෙම welcome SolidWorks කියලා තියෙනවා. ඔයාලට license version එකක් තියෙනවා නම් ඔයාලට මෙතනින් ඔයාලගේ profile එක දීලා login වෙන්න පුළුවන්. එතකොට ඔයාලට SolidWorks account එකක් තියෙනවා. එතකොට ඒකට ඔයාලට login වෙලා ඒකෙන් back and forth contents වගේ දේවල් ඒකෙන් ගන්න පුළුවන්. ඒත් එක්කම ඒක ඇතුළේ ඔයාලට learning materials වගේ ගොඩාක් දේවල් තියෙනවා. එතකොට අපි ගත්තොත් එහෙම මේ මම යස් කරන්නේ 2022 සර්විස් පැක් 1 කියන වර්ෂන් එක. ඔයාලට මෙතන පේනවා 2022 සර්විස් පැක් 1 කියන වර්ෂන් එක මම යස් කරන්නේ. මෙතනදී අපිට හෝම් ස්ක්‍රීන් එකේදී තියෙනවා අපිට නිව් පාර්ට් එකක් ගන්න කමාන්ඩ් එක, නිව් ඇසෙම්බලි එකක් ගන්න කමාන්ඩ් එක, ඒත් එක්කම ඩ්‍රෝවින් එකක් ගන්න කමාන්ඩ් එක. ඒත් එක්ක මෙතන ඇඩ්වාන්ස් කියලා බටන් එකක් තියෙනවා. මේකට ගියොත් එහෙම අපිට අපේ ටෙම්ප්ලේට්ස්, ඒ කියන්නේ හිතන්න අපි යස් කරන්නේ අපේ පර්සනලයිස් ටෙම්ප්ලේට්ස්. ඔයාලා ෆ්‍රීලාන්ස් විදියට වැඩ කරනවා වෙන්න පුළුවන්, කම්පැනි එකක වැඩ කරනවා වෙන්න පුළුවන්. එතකොට ඔයාලගේ ටෙම්ප්ලේට්ස් තියෙනවා. ඩ්‍රෝවින් ෆෝමැට්ස් වෙන්න පුළුවන් රයිට්. ඔයාලගේ මොකක් හරි වාගේ නම දාලා ක්‍රියේට් කරපු ෆෝමැට්ස් වෙන්න පුළුවන්. ඒ වගේ ෆෝමැට්ස් වලට තමයි යන්නේ. එහෙම නැත්නම් අපිට අපේ ඩිෆෝල්ට් පාර්ට් ඩ්‍රෝවින් ඇසෙම්බලි කියන තැන් වලින් ගන්න පුළුවන්. ඊළඟට අපිට මොකක් හරි පාර්ට් ෆයිල් එකක් ඕපන් කරගන්න ඕන නම් මෙතනින් ඕපන් කරගන්න පුළුවන්. ඊළඟට රීසන්ට්ලි අපි යූස් කරපු ඩොකියුමන්ට්ස් මේ විදියට මෙතෙන්ට එනවා. රයිට්. එතකොට අපිට එතනින් බලලත් ඕපන් කරගන්න පුළුවන්. ඒත් එක්කම අපේ රීසන්ට් ෆෝල්ඩර්ස් ටික මෙතන එනවා. ඊළඟට අපි ගත්තොත් එහෙම රිසෝසස් වලට ගියොත් එහෙම රිසෝසස් වල what's new, ඒත් එක්කම යූසර් ගෲප්ස් ඒ වගේ ඩීටේල්ස් ටික මෙතනට ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට රීසන්ස් වලට ගියොත් එහෙම අපේ රීසන්ට් ෆයිල්ස් ටික තියෙනවා. ලර්න් වලට ගියොත් එහෙම ස්ටෙප් බයි ස්ටෙප් ටියුටෝරියල්ස් මෙතන තියෙනවා. ඒත් එක්කම ගොඩාක් දේවල් තියෙනවා. මේක ටක් ගෝ ත්‍රූ කරලා බලන්න. ඊට පස්සේ ඇලර්ට්ස් වලට ගියොත් එහෙම අපිට මොනවද ටෙක්නිකල් ඇලර්ට්ස් තියෙන්නේ කියන එක මෙතනින් බලා ගන්න පුළුවන්. ගත්තොත් එහෙම 2026 සර්විස් පැක් 0 එක ඩවුන්ලෝඩ් කරන්න අවైలබල් කරලා තියෙනවා. අපි මේක දැනට ක්ලෝස් කරමු. රයිට්. අපි පාර්ට් එකක් ඕපන් කරගත්තට පස්සේ අපිට ඉන්ටර්ෆේස් එක මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තියෙන්නේ. එතකොට මෙතනදී අපි මේන්ලි අපි ඉන්ටර්ෆේස් එක ගෝ ත්‍රූ කරලා බලමු මොනවද අපිට තියෙන ඔප්ෂන්ස් කියලා. අපිට ගොඩාක් දුරට SolidWorks සපෝට් කරන්නේ Windows platform එකත් එක්ක විතරයි. රයිට්. Apple වගේ platform එකක ඔයාලා SolidWorks use කරනවා නම් ඔයාලට වෙනම virtual computer එකක් හදලා ඒකට Windows දාලා එතනින් තමා හදාගන්න වෙන්නේ. ඔයාලා just YouTube එකේ search කරලා බලන්න කොහොමද Apple වගේ computer එකකට SolidWorks install කරගන්නේ කියන එක. එතකොට officially SolidWorks ලා support කරන්නේ Windows platform එකට. එතකොට අපිට normal අපේ Word, Excel documents වල තියෙනවා වගේ අපිට menu bar එකක් මුලින්ම තියෙනවා. මේකේ අපිට file, edit, view, insert, tools and windows කියන දේවල් ටික තියෙනවා. එතකොට menu bar එකේ අපි files වලට ගියොත් එහෙම අපිට new file එකක් ගන්න, තියෙන file එකක් open කරගන්න,
රීසන්ට් ෆයිල් එකක් ඕපන් කරගන්න, ඩ්‍රෝවින්ස් ඕපන් කරගන්න, ඒත් එක්ක වින්ඩෝස් ක්ලෝස් කරගන්න වගේ save as right ඒ වගේ ඔප්ෂන්ස් ගොඩාක් මෙතන අපිට දීලා තියෙනවා. එඩිට් එකට ගියොත් එහෙම අපිට undo, redo, cut, copy, paste, rebuild, suppress, unsuppress අපි මේ ටෙක්නිකල් දේවල් ගැන අපි ඉස්සරහට ඩීටේල් කතා කරනවා. ඒ නිසා බය වෙන්න දෙයක් නැහැ. අපි view එකට ගියොත් එහෙම අපේ ඩිස්ප්ලේ එක මොන වගේද වෙන්න ඕනේ right ස්ක්‍රීන් කැප්චර්ස් කරනවා නම් එහෙමයි. එතකොට ඩිස්ප්ලේ එක අපි shaded නම් shaded දෙන්න පුළුවන් right නැත්නම් අපිට මෙතනින් දෙන්න පුළුවන් shaded with h වගේ දෙන්න පුළුවන් right ඒ වගේ details මොන වගේද කියන එක. එතකොට work place එක මොන වගේද කියන එක, user interface එක මොනවද add වෙන්න ඕනේ කියන දේවල් ටික මෙතන වෙන වෙනම තියෙනවා. insert එකට ගියොත් එහෙම අපේ features එක්ක තියෙන extra features වගේ දේවල් insert tab එකේ තියෙනවා. tools වලට ගියොත් එහෙම අපිට sketch tools ඒ වගේම මෙතනින් අපිට drop down එකෙන් පල්ලෙහාට අරන් යන්න පුළුවන්. එතන මේ වගේ equations, එතකොට geometry analysis වගේ දේවල් තියෙනවා. windows වලට ගියොත් එහෙම අපිට අපේ windows හදා ගන්න පුළුවන් single view ද 2 views ද, එතකොට 2 views vertical ද horizontal ද 4 views ද වගේ දේවල් අපිට මෙතනින් හදා ගන්න පුළුවන්. ඊළඟට SolidWorks එකේ තියෙන මේන්ම දෙයක් තමා මෙන්න මේ command manager එක right. අපි මේකට කියනවා command manager එක කියලා right. ගොඩක් කට්ටිය කියන දෙයක් තමයි මගේ command manager එක නැති වුණා කියන එක right. මෙතනින් අපිට මේක අයින් කරන්න පුළුවන්, ආයෙත් අපිට ඕන නම් මේක පින් කරගන්න පුළුවන් right. එතකොට command manager එකේ තමා අපිට ඕන features, අපි මොකක් හරි model එකක් build කරද්දී අපිට ඕන features ටික තියෙන්නේ මෙන්න මේ command manager එකේ right. එතකොට මේකේ tab wise තමා අපිට tools available කරලා දෙන්නේ right. features තියෙනවා, sketch තියෙනවා, markups තියෙනවා, evaluate, SolidWorks addings වගේ tabs වෙන වෙනම තියෙනවා. ඔයාලට මෙතෙන්ට අලුත් tab එකක් add කරගන්න ඕනේ නම් example එකක් විදියට මම මෙතන right click කරලා tabs වලට ගිහිල්ලා මෙතනින් sheet metal කියන එක enable කරනවා right. බලන්න මෙතෙන්ට ඇවිල්ලා තිනවා sheet metal කියන tab එක right. ඒ විදිහටම අපිට tabs එක right click කරලා tabs වලට ගිහිල්ලා මෙතනින් disable කරන්නත් පුළුවන් right. ඕක තමයි command manager එකේ තියෙන දේ. ඒකට command manager එකේ ඔයාට ඕනම tool එකක් හොයාගන්න පහසු වෙන විදිහට මේක හදලා තියෙනවා. එතකොට command manager එක customize කරන්න පුළුවන්. අපි ඉස්සරහට කතා කරමු කොහොමද customize කරන්නේ කියන එක. ඊළඟට අපි ගත්තොත් එහෙම අපේ standard toolbar එක ඇතුලේ තියෙනවා home, new, open, save, print, undo, redo and rebuild කියන options. ඒ වගේම file properties ඒ වගේම options right. ඒතකොට options ඇතුළට ගියොත් එහෙම ඔයාලට පුළුවන් ඔයාගේ system options ටික මෙතන තියෙනවා right. මෙතන document properties ටික මෙතන තියෙනවා. ඒතකොට මේ ඕනම එකක් ඔයාට customize කරගන්න පුළුවන් ඔයා කැමති විදියට. ඊළඟට අපි ගත්තොත් එහෙම මෙන්න මෙතන search commands කියන එක right. search bar එක ගොඩක් වෙලාවට ඔයාලා SolidWorks install කරපු මුල්ම වෙලාවේ ඔයාලට එන්නේ SolidWorks help කියන එක. ඒකට මේකෙන් ඔයාලා switch කරගන්න commands කියන එකට right. මම මේක switch කරගන්න කියන්නේ ඔයාලට පුළුවන් එතකොට ඕනම command එකක් right තියෙන තැන මතක නැහැ. හැබැයි ඔයාලට නම මතකයි right. මම උදාහරණයක් විදිහට ගන්නම්. මට DOM කියන command එක මතකයි. හැබැයි තියෙන තැන මතක නැහැ right. පළවෙනි දේ තමයි search command එකෙන් ඔයාලට මේ tool එක quickly find කරගන්න පුළුවන්. දෙවෙනි එක තමයි ඔයාලට මෙන්න මේ i icon එක click කරොත් එහෙම SolidWorks එකෙන් automatic මේක අරන් යනවා කොතනද තියෙන්නේ කියන එකට right. මම mouse එක දැන් අල්ලන්නේ නැහැ. මෙයා automatic මරන් ගිහලා ඊතරයක් ගහලා පෙන්නනවා මෙන්න මෙතන තමයි ඔයා හොයපු tool එක තියෙන්නේ කියලා. ඒ නිසා අනිවාර්යයෙන්ම SolidWorks install කරපු ගමන් මේක SolidWorks help එකේ ඉඳන් commands වලට switch කරගන්න. ඊළඟට අපිට තියෙනවා heads up view toolbar එක. එතකොට මේකේ අපිට quick access කරන්න ඕන tools ටික මේකේ දීලා තියෙනවා right. අපි ගත්තොත් එහෙම fit to zoom right, zoom to area right. අපිට කොතන හරි තැනක area එකක් zoom කරගන්න ඕන නම්
right? ඊට පස්සේ previous view එකට යන්න ඕන. ඊට පස්සේ section views හදාගන්න, right? මේ වගේ ඊළඟට අපිට dynamic annotation views හදාගන්න ඕන, right? ඊළඟට අපේ view orientation එක, right? මේක අපිට සෑහෙන්ට useful වෙන tool එක. එතකොට මේකෙන් අපිට පුළුවන් අපේ top, front, right, back, bottom and left ඒත් එක්කම මෙතනින් isometric, dimetric, trimetric කියන ඕනම orientation එකට අපේ model එක quickly change කරවන්න පුළුවන්, right? එතකොට ඒත් එක්කම අපේ display එක, right? four views වලට අපි කැඩුවොත් එහෙම front එක, left එක, top එක, trimetric එක මේක අපිට නැත්තම් මාරු කරන්න පුළුවන් dimetric වල, right? ඔන්න ඔය විදිය. ඉතින් ඒක අපිට සෑහෙන උදව් වෙන tool එකක් තමයි මෙන්න මේ view orientation කියන එක, right? તો මේකම ඔයාට enable කරන්න පුළුවන් ඔයාගේ keyboard එකේ space bar එක click කරන්න ඔයාට මෙතනින් ඒ tool එකම enable වෙනවා, right? එතකොට ඔයාට quickly ඔයාගේ මේ view selector එක turn කරලා ඔයාට ඕන side එක select කරගන්න පුළුවන්. ඊළඟට අපිට තියෙනවා අපේ display state එක, right? wireframe ද නැත්තම් hidden line visible ද hidden line removed ද කියන දේ, right? ඊටත් shaded edge නැත්තම් shaded without edge, right? ඊළඟට අපිට තියෙනවා අපි මොනවද මේකේ hide කරන්නේ, මොනවද අපි show කරන්නේ කියන එක, right? එතකොට අපිට මෙතනින් ඕනම අපිට තියෙන reference geometry එකක් තමයි ගොඩාක් වෙලාට මෙතන තියෙන. ඒ කියන්නේ planes, axis, එතකොට coordinate systems වගේ දේවල් ඒවා අපිට hide and show කරගන්න පුළුවන් quickly. ඊළඟට අපිට තියෙනවා appearances edit කරන්න, right? මේකට මොන වගේ appearance එකක් එන්න ඕනද කියන එක අපි ඉස්සරහට කතා කරමු ඒ ගැන. ඊළඟට අපිට තියෙනවා අපේ background එක මොන වගේද කියන එක. plain white ද 3 point fade ද, right? අපිට ඕන background එකක් දෙන්න පුළුවන්. ඊළඟට අපේ තියෙනවා අපිට මේ model එක show වෙන්න ඕනේ කොහොමද, right? ඒක අපිට මෙතනින් change කරගන්න පුළුවන්. ඊළඟට අපිට interface එකේ දකින්න තියෙන්නේ manager plane එක. manager plane එකේදී අපි මුලින්ම දකින්න එක තමා feature manager design tree කියන එක. එතකොට මේකත් සෑහෙන important manager tool එකක්. එතකොට මේකෙදි තමා අපේ ඔක්කොම features ටික line up වෙන්නේ, right? අපි උඩ ඉඳන් ගත්තොත් එහෙම අපේ history එක තියෙනවා, අපි sensors මොනවා හරි දීලා තියෙනවා නම් ඒවා මෙතන allocate වෙනවා. එතකොට අපේ දීලා තියෙන annotations, අපේ solid bodies තියෙනවා නම් කීයක් තියෙනවද, ඊළඟට අපි assign කරන material එක, right? මේක aluminium වෙන්න පුළුවන්, stainless steel වෙන්න පුළුවන්, carbon steel වෙන්න පුළුවන්, right? අනේ material එක මොකක්ද කියන එක ඊළඟට අපිට SolidWorks ලා දෙන front, top, right planes 3. ඊළඟට අපේ origin එක, right? ඒ කියන්නේ front, top, right planes 3 intersect වෙන point එක. එතකොට එතනින් පල්ලෙහාට තමයි අපේ ඔක්කොම අපි create කරන features one by one අපි හදාගන්නේ, right? අපි ඉස්සරහට කතා කරනවා මේ ගැන full detail ඇයි මෙහෙම features හැදෙන්නේ කියන එක, right? අපි interface එක විතරක් දැනට study කරමු. ඊළඟට අපිට තියෙනවා property manager එක, right? අපේ හැම drawing tool එකක් වෙන්න පුළුවන්, feature එකක් වෙන්න පුළුවන්, design feature එකක් වෙන්න පුළුවන්, design tool එකක් වෙන්න පුළුවන්, හැම එකටම මේකේ properties assign කරන්න පුළුවන්. ඒ properties assign කරන properties අපිට මෙතන තමා බලා ගන්න පුළුවන්. ඊළඟට අපිට දෙනවා configuration manager එක, right? අපි වෙනම session එකක් කතා කරනවා configurations ගැන. ඒ වෙලෙදී අපි කතා කරමු in depth. අපි දැනට දැනගෙනමු මෙතන තමා configuration එක තියෙන්නේ කියන එක. ඊළඟට dim expert manager එක, ඊට පස්සේ display manager එක, right? display එක manager එකේදී අපිට කරන්න පුළුවන් අපිට manage කරගන්න පුළුවන් අපේ part එක නැත්නම් අපේ assembly එක මොන වගේ color එකක්ද ගන්න, right? මේක material color එකක්ද ගන්න නැත්නම් normal solid color එකක්ද ගන්න කියන එක මෙතනින් manage කරගන්න පුළුවන්. ඊළඟට අපිට තියෙනවා අපේ design area එක. අපි මේකට කියනවා design area එක කියලා. එතකොට මේ design area එකේ අපිට ගොඩක් වෙලාවට මේ විදිහට model එක බලා ගන්න පුළුවන්.
එතකොට මොඩල් එකක් මූවමන්ට් කරන්න අපිට ඔප්ෂන්ස් කීපයක් තියෙනවා. රයිට්. අපිට මොඩල් එක රොටේට් කරන්න ඕනේ නම් අපිට පුළුවන් මිඩල් මවුස් බටන් එක යූස් කරලා මේක රොටේට් කරන්න. මිඩල් මවුස් බටන් එක ක්ලික් කරන්න ඔයාට පුළුවන් මොඩල් එක රොටේට් කරන්න. ඊළඟට මිඩල් මවුස් බටන් එකෙන් ස්ක්‍රෝල් ඉන් ස්ක්‍රෝල් අවුට් කරොත් එහෙම ඔයාට zoom out zoom in කරන්න පුළුවන්. එතකොට මේ මවුස් පොයින්ටර් එක තියෙන තැනට තමා මේක zoom in වෙන්නේ. right. අපි control එකත් එක්ක middle mouse button එක ක්ලික් කරොත් අපිට පුළුවන් අපේ මොඩල් එක pan කරන්න. shift එකත් එක්ක middle mouse button එක ක්ලික් කරොත් අපිට පුළුවන් අපේ මොඩල් එක ආයෙත් zoom in zoom out කරගන්න. එතකොට මේ ඕනම දෙයක් කරලා අපි මෙන්න මෙතන තියෙන කමාන්ඩ් එක fit to zoom කියන කමාන්ඩ් එක ක්ලික් කරොත් අපේ මොඩල් එක හරිම සෙන්ටර් එකට එනවා. රයිට්. ඔයාලට මෙතනින් ක්ලික් කරන්නත් පුළුවන් නැත්නම් කීබෝඩ් එකේ F key එක ප්‍රෙස් කරන්නත් පුළුවන්. යූසර් ඉන්ටර්ෆේස් එකේ තියෙන අපේ ටාස්ක් පේන් එක. එතකොට ටාස්ක් පේන් එකේ අපිට SolidWorks resources ටික තියෙනවා. ඊළඟට design libraries ටික තියෙනවා. අපිට file explorer එකක් දීලා තියෙනවා. ඊළඟට view palette එක දීලා තියෙනවා. ඊළඟට appearance, scenes and decals සහ custom properties කියන දේවල් මෙතන අපිට දීලා තියෙනවා. ඉම්පෝර්ටන්ට් වෙන දේ තමා මෙන්න මේ තියෙන ස්ටේටස් බාර් එක. එතකොට මේ ස්ටේටස් බාර් එකේ තමා අපිට මුලින්ම තියෙන්නේ අපේ යුනිට් සිස්ටම් එක. රයිට්. මේක අනිවාර්යෙන් ඩබල් චෙක් කරගන්න ඕන දෙයක්. රයිට්. අපි මොන යුනිට් සිස්ටම් එකේද ඉන්නේ කියන එක. අපිට මෙතන තියෙනවා මීටර් කිලෝග්‍රෑම් සෙකන්ඩ්ස්, සෙන්ටිමීටර් ග්‍රෑම් සෙකන්ඩ්ස්, මිලිමීටර් ග්‍රෑම් සෙකන්ඩ්ස්, ඉන්ච් පවුන්ඩ් සෙකන්ඩ්ස්. ඔයා ඉන්නේ මොන යුනිට් සිස්ටම් එකේද කියන එක බලලා ඔයාලට මෙතනින් දෙන්න පුළුවන්. නැත්නම් ඔයාලට මෙතනින් edit document units වලට ගිහිල්ලා ඔයාලගේ යුනිට් සිස්ටම් එකක් හදාගන්න පුළුවන් කස්ටම් එක through. මෙන්න මේ ස්ටේටස් බාර් එකේ තමයි පෙන්වන්නේ අපේ sketch එකක් fully defined under defined කියන දේ. right. අපි උදාහරණයක් විදිහට ගත්තොත් මෙන්න මේ විදිහට sketch එක fully defined sketch එක under defined කියන දේ. ඊළඟට අපිට quickly මොකක් හරි දෙයක් measure කරන්න ඕනේ නම් right මම හිතුවා මේ length එක කියලා මම මේ length එක click කරොත් ඔයාලට මෙතන පේනවා ඇති status bar එකේ length එක 13 mm කියලා දීලා තියෙනවා right මම faces දෙකක් select කරොත් right ඔය control එකත් එක්ක select කරනවා මේ face එකයි මේ face එක බලන්න normal distance එක තියෙනවා 35 mm කියලා. එතකොට status bar එක අපිට helpful වෙනවා අන්න ඒ වගේ distances බලා ගන්න. SolidWorks software එක ලෝකෙට එන්නේ mechanical design automate කරන්න. ඉතින් අපි මේ software එකට කියනවා fully associative feature based parametric modeling software එකක් කියලා. right මොකද්ද මේ දේවල් තුන? අපි මුලින්ම understand කරගෙන ඉමු fully associative කියන්නේ මොකද්ද කියලා. ඔයාලට මම කිව්වා අපි මුලින්ම කතා කරන වෙලාවේ අපිට තියෙනවා part assembly drawings කියලා environments තුනක්. එතකොට මේ environments තුනේම ඔයා කොතන හරි change එකක් කරොත් අපි හිතමු මෙන්න මේ කියන 45 mm කියන dimension එක ඔයා part එකේදී change කරොත් කියන්නේ part environment එකේදී change කරොත් ඒක automatic update වෙන්න ඕනේ assembly environment එකට ඒත් එක්කම drawing environment එකට. assembly environment එකේදී ඔයාගේ 45 කියන millimeter dimension එක change කරොත් ඒක automaticම change වෙන්න ඕන part environment එකේ ඒ වගේම drawing environment එකේ. අපි ඕකට කියනවා fully associative software එකක් කියලා. ඊළඟට අපි ගන්න ඕනේ මොකද්ද මේ ඊළඟට අපි දැනගන්න ඕනේ මොකද්ද මේ feature base කියන්නේ කියලා. අපි ගත්තොත් එහෙම අපි ඕනම මොඩල් එකක් SolidWorks එක ඇතුලේ ඕපන් කරොත් මේ SolidWorks එක ඇතුලේ අපි මේ මොඩල්ස් හදලා තියෙන්නේ feature by feature. හැම තැනකටම feature එකක් තියෙනවා. අපි ගත්තොත් එහෙම boss extrude එකක් තියෙනවා. ඊට පස්සේ holes වගේක් cut වෙලා තියෙනවා. ඊට පස්සේ cut extrude තියෙනවා. මේ විදියට මේවට කියනවා features කියලා. එතකොට මේ features හැදිලා තියෙන්නේ options දෙකක් තියෙනවා අපිට feature එකක් හදාගන්න. පළවෙනි option එක තමයි sketch features. අපිට
ස්කෙච් එකක් ඕනේ. ඒ කියන්නේ 2D ස්කෙච් එකක් ඕනේ අපිට ඒ ස්කෙච් ෆීචර්ස් හදාගන්න. අපි ගත්තොත් මෙන්න මෙතන තියෙන ෆීචර්ස් ටික අපි ස්කෙච් ෆීචර්ස් විදියට අඳුන්වනවා. අපිට extrude boss base, revolve boss base, set boss base, loft, boundary, ඒ වගේම extrude cut, hole wizards, revolve cut, sweep cut, loft cut, boundary cut කියන ෆීචර්ස් අපි කියනවා ස්කෙච් ෆීචර්ස් කියලා. මම උදාහරණයක් විදියට පෙන්නන්නම්. මේ ලින්ක් පාර්ට් එකේ මෙන්න මේ boss extrude 1 කියන ෆීචර් එක හැදිලා තියෙන්නේ. අපිට මෙන්න මේ arrow key එක ක්ලික් කරොත් බලා ගන්න පුළුවන් sketch 1 කියන sketch එක use කරලා තමයි මේ boss extrude 1 කියන ෆීචර් එක හැදිලා තියෙන්නේ. ඉතින් අපි ඒ නිසා කියනවා මේවට sketch features කියලා. ඊළඟට අපිට තියෙනවා applied features. අපි ගත්තොත් fillet, chamfers, draft, shells වගේ ෆීචර්ස් අපි කියනවා applied features කියලා. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම මෙන්න මේ chamfer එක. right? මෙතන කෝණ එකේ තියෙන chamfer එක. අපි මේකට sketch එකක් දීලා නැහැ. මේක just අපි apply කරලා තියෙන්නේ. ඒ නිසා අපි ඒවට කියනවා applied features කියලා. ඊළඟ උදාහරණය අපිට ගන්න පුළුවන් මේ fillet එක. අපිට යටත් තියෙනවා fillets, chamfers. මේ වගේ ෆීචර්ස් අපි කියනවා applied features කියලා. ඊළඟට අන්ඩර්ස්ටෑන්ඩ් කරගමු මොකක්ද මේ ඩිසයින් ඉන්ටෙන්ට් එකක් කියන්නේ කියලා. මම සරල උදාහරණයක් මෙතන ගෙනල්ලා තියෙනවා. මෙතන මම ගෙනල්ලා තියෙනවා මිලිමීටර් 50ක් ලෙන්ත් එකක් තියෙන මේ පැත්තට මිලිමීටර් 20ක ලෙන්ත් එකක් තියෙන ඒත් එක්කම 10 මිලිමීටර් thickness එකක් තියෙන හෝල් එකක්. ඊට පස්සේ මේකේ මැදින් හෝල් එකක් මම හදලා තියෙනවා මෙන්න මේ වගේ. ඒක ඩිසයින් ඉන්ටෙන්ට් එකේ මට තියෙන්නේ මෙන්න මේ හෝල් එක හැමතිස්සෙම මේ ප්ලේට් එක through යන්න ඕන කියන එක. කියන්නේ through wall cut එකක් වෙන්න ඕන කියන එක. ඉතින් බලමු මේක ඩිසයින් ඉන්ටෙන්ට් එකට ඩිසයින් කරලා නම් අපි මේකේ thickness එක වැඩි කරොත් මම මිලිමීටර් 30කට වැඩි කරනවා. අපිට මොකද වෙලා තියෙන්නේ? මෙන්න මේ හෝල් එක දැන් බ්ලයින්ඩ් හෝල් එකක් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේකේ ඩිසයින් ඉන්ටෙන්ට් එක වැරදි. දැන් අපි මෙතනින් මේක චේන්ජ් කරමු. අපි ඉස්සරහට කතා කරනවා මේවා කොහොමද කරන්න කියන එක ගැන. right? මම දැනට rough idea එකක් දෙන්නේ ඩිසයින් ඉන්ටෙන්ට් එක ගැන. දැන් අපි මේක කොච්චර චේන්ජ් කරත් බලන්න අපේ end condition එක survive වෙනවා. ඒ කියන්නේ අපි හරියට ඩිසයින් ඉන්ටෙන්ට් එක අන්ඩර්ස්ටෑන්ඩ් කරලා තියෙනවා. ඊළඟට අපි ඩිසයින් ඉන්ටෙන්ට් එක ගැන පොඩ්ඩක් ගැඹුරින් කතා කරන්න මම මෙන්න මේ වගේ එක්සාම්පල් එකක් අරන් ඇවිල්ලා තියෙනවා. අර කලින් ප්ලේට් එකේම මිලිමීටර් 50යි 20යි තියෙන ප්ලේට් එකේම මම හෝල්ස් දෙකක් හදාගෙන තියෙනවා මිලිමීටර් 6 ඩයමීටර් එක තියෙන. මෙතනින් මිලිමීටර් 10යි මෙන්න මේ ෆේස් එකේ ඉඳන් හෝල් එකේ සෙන්ටර් එකට මිලිමීටර් 10යි මේ ෆේස් එකේ ඉඳන් හෝල් එකේ සෙන්ටර් එකට මිලිමීටර් 10යි. මේක තමයි මගේ පළවෙනි ඩිමෙන්ෂන් ඔරියන්ටේෂන් එක. දැන් අපි මේකේ 50 මිලිමීටර්ස් එක 60 මිලිමීටර්ස් වලට වෙනස් කරොත් අපිට චේන්ජ් එකක් වෙලා තියෙනවද අපේ හෝල්ස් වල? අපි දීලා තියෙන කන්ඩිෂන් එක ඒ විදිහට සර්වයිව් වෙලා තියෙනවා. හැබැයි අපි ගත්තොත් එහෙම අපේ බිට්වීන් සෙන්ටර් හෝල් එක මිලිමීටර් 40යි. right? අපිට ඕන එක බලන්න පුළුවන් මෙෂර් වලට ගිහිල්ලා අපිට පුළුවන් මේ හෝල්ස් දෙක මෙෂර් කරලා බලන්න. right? center to center distance එක මිලිමීටර් 40යි. අපි මේක මිලිමීටර් 50 කරොත් එහෙම අපිට මෙෂර් කරලා බලන්න පුළුවන් center to center distance එක මිලිමීටර් 30යි. center to center distance එකේ වෙනසක් වෙලා තියෙනවා. අපිට මෙතන සර්වයිව් කරගන්න ඕන center to center distance එක නම් මේ ඩිසයින් ඉන්ටෙන්ට් එක වැරදි. මම මේ ගැන බ්ලොග් එක ඇතුලේ කතා කරලා තියෙනවා මෙන්න මේ වගේ කේස් ස්ටඩි එකකින්. right? ඔයාලා බ්ලොග් පෝස්ට් එකට ගිහිල්ලා බලන්න මෙන්න මේ කියන දේවල් ටික. පළවෙනි දේ තමයි මෙන්න මේ පළවෙනි කේස් ස්ටඩි එක, ඊළඟට දෙවෙනි කේස් ස්ටඩි එක, ඊළඟට තුන්වෙනි කේස් ස්ටඩි එක, හතරවෙනි කේස් ස්ටඩි එක. මේකේ 50 මිලිමීටර්ස් කියන ඩිමෙන්ෂන් එක චේන්ජ් කරලා බලන්න
කොහොමද මොඩල් එක වෙනස් වෙන්නේ මේ හෝල්ස් දෙකට මොකක්ද වෙන්නේ කියන එක. එතකොට ඔයාලට හොඳ අන්ඩර්ස්ටෑන්ඩින් එකක් ගන්න පුළුවන් ඩිසයින් ඉන්ටෙන්ට් එක කියන්නේ මොකක්ද කියන එක ගැන. සරලවම ගත්තොත් ඩිසයින් ඉන්ටෙන්ට් එක කියන්නේ අපි මොඩල් එක චේන්ජ් කරනකොට මොනවා හරි පැරාමීටර් එකක් හෝ දෙකක් වෙන්න පුළුවන් අපේ මොඩල් එක කොහොමද චේන්ජ් වෙන්න ඕන කියන එක තමා ඩිසයින් ඉන්ටෙන්ට් එක කියන්නේ. එතකොට මේක ගැන ඩිසයින් එකක් කරන්න කලින් මුලින් හොඳට හිතලා බලන්න ඕනේ. මොකද අපි දන්නවා අනිවාර්යයෙන්ම අපේ ඩිසයින් වර්ල්ඩ් එක ඇතුළේදී ඩිසයින් එකක් හැමතිස්සෙම අපිට චේන්ජ් කරන්න වෙනවා. එතකොට අපි හරි ඩිසයින් ඉන්ටෙන්ට් එකකට අපේ ස්කෙචස් ටික කරලා තිබ්බා නම් අපේ ෆීචර්ස් ටික අරගෙන තිබ්බා නම් අපේ ඩිසයින් එක ඉස්සරහ චේන්ජස් වලට යනකොට හරි ලේසියෙන් චේන්ජ් කරගන්න පුළුවන්. අපිට මොඩල් එක ඇතුලේ එරර්ස් එන්න තියෙන ප්‍රවණතාවය ගොඩාක් අඩුයි. ඉතින් සෙෂන් 2 එකේ අපි කතා කරපු දේවල් ආයි රීකැප් කරොත් නැත්නම් රිවයිස් කරොත් රයිට්. අපි කතා කරේ මුලින්ම SolidWorks user interface එක මොන වගේද කියන එක, ඒකේ මොනවද තියෙන features, අපිට මොන වගේ UI එකක්ද ඒකේ හම්බ වෙන්නේ, ඒකේ මොනවද අපිට තියෙන දේවල් සහ features මොනවද කියන එක අපි කතා කරා. එතනින් පස්සේ අපි ගියා ඩිසයින් ඉන්ටෙන්ට් එක ගැන කතා කරන්න. ඉතින් ඩිසයින් ඉන්ටෙන්ට් එක ඇතුලේ අපි ඩීප් ඩයිව් එකක් කරා. ඩිසයින් ඉන්ටෙන්ට් එක කියන්නේ මොකද්ද? ඒකෙන් මොකද්ද අපිට තියෙන බෙනිෆිට් එක, ඒ වගේ දේවල්. ඉතින් අපි ඔතනින් සෙෂන් 2 එක ඉවර කරනවා. අපි සෙෂන් 3 එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා අපි ස්කෙච් එකක් කරන්නේ කොහොමද? අපි ගාව තියෙන ස්කෙච් ටූල්ස් වෙරයිටි එක මොකද්ද SolidWorks එක ඇතුලේ. එතකොට මේ ෆන්ඩමෙන්ටල් එක අපි හරියට අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න ඕනේ. තව එක කී පොයින්ට් එකක් තියෙනවා. මම ඔයාලට Gmail එකක් දාන්න ඇති. ඔයාලට කෝස් එක ඇතුලේ මොකක්ම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒකට මේල් එකක් ෂූට් කරන්න කියලා. එහෙම බැරි නම් ඔයාලට ඔයාලගේ ප්‍රශ්නේ ටයිම් ස්ටෑම්ප් එකත් එක්ක කමෙන්ට් කරන්න පුළුවන්. රයිට්? කමෙන්ට් කරන්න මම ඒකට රිප්ලයි කමෙන්ට් එකක් through ඔයාලගේ ප්‍රශ්නට උත්තරේ දෙන්න. ජය වේවා. අපි සෙෂන් 3 එකෙන් හම්බෙමු.